ආයුබෝවන් දුවේ පුතේ. අදත් නදී ටීචර් YouTube channel එකට ආපු ඔයාලා සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. අද මම දුවේ පුතේ ඔයාලත් එක්ක කරන්න යන්නේ පාඩමක්ම නෙවෙයි හැබැයි. දැන් මම ඔයාලත් එක්ක කරන්න යන්නේ මේිට කලින් කරපු පාඩමක තවත් කොටසක්. ඒ තමයි ඔයාලට මතක ඇති මම contracted form කතා කරා. එහෙනම් මේ contracted forms ගැන කතා කරද්දී මම ඔයාලට කිව්වා short කරන හැටි. වචන දුන්නහම දිගු අපි ගත්තහම have not got, haven't got ඒ වගේ කෙටි කරන්නේ කොහොමද කියලා. හැබැයි මම මේකෙදි උදාහරණ කීපයක් සාකච්ඡා කරලා ඔයාලට ඒකෙදි කිව්වා ඔයාලා මේකේ කියවීමෙන්ම තමයි මේ දේවල් අවබෝධ කරගන්න ඕනේ කියලා. ඒත් මම පුංචි වෙනසක් කරන්න හිතුවා. මේ වීඩියෝ එකේ මම හිතුවා contracted forms එන ලිස්ට් එක මොනවද කියලා ඔයාලට මෙන්න මේ ආකාරයෙන් පෙන්නන්න. එහෙනම් දුවේ පුතේ මෙන්න මේ වීඩියෝ දිහා බලලා අවබෝධ කරගන්න කොහොමද කෙටි වෙන්නේ කියලා. එහෙනම් දුවේ පුතේ මම හිතන්නේ මේ වීඩියෝ බලලා ඔයාලා අවබෝධ කරගන්න ඇති කෙටි කරලා කොහොමද ලියන්නේ කියලා. එහෙනම් ඔයාලා මේකෙදි ලබාගත් දැනුම තනියම තියාගෙන ඉන්න එපා. අනිත් යාළුවන්ටත් ෂෙයා කරන්න. නදී ටීචර් channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න අමතක කරන්න එපා.